ආයුබෝවන් හැමෝටම පොඩි පණිවිඩයක් කියන්න ආවේ. පාදුක්ක, හංවැල්ල, පූගොඩ අනිත් තැන් වල වුණත් කමක් නැහැ. අර දුර වැඩි හින්දා මං ඒ තැන් මතක් කරේ නැත්තේ. ගම් වතුරට ලක් වෙලා තියෙන වාහන තියෙනවා නම් ඔයාලගේ අරන් එන්න. මම ලොකු චරිතයක් නෙමෙයි මම. මමත් පොඩියට කරන මනුස්සයෙක්. ඔයාලට ගේන්න පුළුවන් නම් අරන් එන්න. සත පහක්වත් ගන්න නැතුව මං ඔයාලගේ වාහන හදලා දෙන්නම්. අපිත් මෙහෙ යට වෙලා තිබ්බේ. දැන් නම් අපේ මේ පැත්තේ වතුර අඩුයි. ඔයාලට පේනවා ඇති. කලින් මේ හරියටම වතුර දාලා තිබ්බා. දැන් නම් වතුර අඩුයි. වාහන අරන් එන්න පුළුවන් ගේන කට්ටියට. වැඩ තියෙනවා නම් ගේන්න කරලා දෙනවා නිකන් සත පහක්වත් ගන්න නෑ. අරන් එන්න. මට පුළුවන් විදිහට මොකද මිනිස්සුන්ට ආධාර බෙදන්න, කෑම බෙදන්න තරම්වත් කමක් මට තාම නැහැ. ඒ නිසා මට පුළුවන් විදිහට මම දන්න ජොබ් එක මම දෙනවා. මිනිස්සුන්ට උදව්වක් විදිහට. මට පුළුවන් විදිහට මං ඒ ගේන වාහන ඔක්කොම ටික හදලා දෙන්න බලාපොරොත්තුවක් වෙනවා. හරි සංවේදී. ඒ කියන්නේ මට මිනිස්සුන්ට දෙයක් කරගන්න බෑ. ඒ කියන්නේ කරගන්න බෑ කියන්නේ මගේ අතේ ලොකුවට සල්ලි නෑ ඒ තරම් වියදම් කරන්න. මට පුළුවන් දේ මම කරනවා. එන්න ෂෙයා කරන්න මේ වීඩියෝ එක. තියෙනවා නම් අරන් එන්න. මගේ නම්බරේ මම දාලා තියන්නම්. වාහන ගේන අය කෝල් කරන්න. පාදුක්ක හෝමාගම අවට කට්ටිය විශේෂයි. පාදුක්ක හෝමාගම හංවැල්ල පූගොඩ කිරිඳිවැල ඒ පැත්තේ වාහන තියෙනවා නම් අරන් එන්න. සත පහක්වත් ගන්න නෑ. ආයි කියන්නේ රුපියලක්වත් ගන්න නෑ. මට පුළුවන් දේ විදිහට මම කරන්නේ ඒකයි. අනික් දේවල් මට කරන්න තරම්වත් කමක් නැහැ තාම. මගේ නම්බරේ මං දාලා තියන්නම්.